යෝ මචං ගෑස් ඉතින් මොකද වෙනක සෙට් එකටම ඉතින් අදත් අර කේ ආවත් ඉතින් එකෙන් වෙනදා වගේම ඉතින් අපේ ගිව් අවේ විනර් තමයි මේ එහා පැත්තේ ඉන්නේ IR වොඩ්කා. ඉතින් මේ මම යාළුවෙක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලා ඉතින් එයාගේ වෙන ඇකවුන්ට් එකක්. ඉතින් මෙයා තමයි අපේ ගිව් අවේ විනර්. ඉතින් අපි මෙයාට අද මන්ත්ලි දෙනවා කියපු විදිහටම මං කිව්වනේ ඊළඟට වැටෙන්නේ බ්ලැක් ජර්සි ග්‍රීන් ඉවෙන්ට් එක මං කරකවපු විදිය. ඒකත් අපි බලමු ඊළඟ වීඩියෝ එකේ. දැන් මෙයාට මන්ත්ලි වැටෙනවා. මන්ත්ලි වැටුණ ගමන් කියන්න. ඉතින් ආවා ආවා. කෑ ගහන. ඔව් ආවා. එල එල. Thank you. දැක්කනේ. එල මං කතා කරොත් බොයිස් එයා ඔයාලට ඇහෙන්නේ නෑ. මන්ත්ලි වැටුණා. දැන් අපි ඔහොම මොකද්ද කියන්න තියෙන්නේ කියලා. මොකද රිප්ලයි යන්න නෑ. හරියක් බලමු. හොඳයි ඔයා කිව්වා වගේම කිව්වා වගේම ඔන්න අහන්න. එල thank you කිව්වා වගේම බොරු බොරු කරලා. හරි. ඔන්න ඔය තමයි බොයිස් ගිව් අවේ එක ඔය වගේ ගිව් අවේ තියෙනවා තව හොඳයි කොල්ලා බොරුවක් කරේ නෑ. ඉතින් දැම්මා එච්චර හොඳයි. මගේ හાર્ට් එක නෑ දාන්න. හරි ඉතින් බොයිස් ඔන්න ඔකයි වීඩියෝ එක. ඉතින් මේ වගේ තව සබ් 500 නෑ සබ් 1000 ගාන ගැහුවම තමයි ආයි ගිව් අවේ එකක් හම්බෙන්නේ. එහෙනම් ඒ වගේ ගිව් අවේ එකකින් සෙට් වෙමු. එහෙනම් ඔයාලා අද අපි යනවා. ගුඩ් බයි. ලයික් කරලා ෂෙයා කරලා උදව් දෙන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කරලා තියාගෙන එහෙනම් ඔයාලා අපි ගියා.